කවුරු හරි මගෙන් ඇහුවොත් ජීවිතේ සතුට තියෙන්නේ කොහෙද කියලා මං පෙන්නන්නේ ඔයාව. ජීවිතේ සැනසීම තියෙන්නේ කොහෙද කියලා ඇහුවොත් ඒත් මං පෙන්නන්නේ ඔයාව. සත්තයි මගේ මුළු ජීවිතේම ඔයා. ළඟින් ඉන්න ඕන වුණාම ළඟට එන්න බැරි. දුක හිතුනම තුරුල් වෙලා ඉන්න බැරි. අසනීපයක් වුණාම ළඟින් ඉඳන් සනසවන්න බැරි. ගව් ගණනක් දුරින් ඉන්න අපි. මේ ගෙවෙන්නේ ජීවිතේ අමාරුම කාර්තු ටික. ළඟට එන්න දින ගණන් කරන, හිනාව දකින්න පෙරුම් පුරන. මොකටද ඉතිහාසයේ වුන් ප්‍රේම සටහන්? ආදරේ ප්‍රතිමූර්තිය ළඟ ඉන්නකම්. ඉවසමු, සැනසීම ළඟ ළඟම එනවා. ආදරෙන් ළඟින් ඉඳන් ජීවිතේ සනසවන්න, ජීවිතේ බෙදා ගන්න. ඒ දවස වැඩි ඈතක නෙවෙයි.